සුබ දවසක්. අදින් පස්සේ සල්ලි හොයන්න බැරි වුණොතින් ඒ වරද සම්පූර්ණයෙන් ඔයා ගතේ. එහෙම කියන්න රීසන් එකක් තියෙනවා. මොකද අදින් පස්සේ ඔයා අනිවාර්යෙන් සල්ලි හොයනවා. රීසන් එකයි කියන දේ ඔයාට වීඩියෝ එක ඉවර වෙද්දී තේරෙවි. ඒ වගේම ඔයා මුලින්ම එන්න ඕන Canva එකට. Canva එක ඇවිල්ලා සර්ච් කරන්න digital planner template. සර්ච් කරාට පස්සේ 80000ක් විතර තියෙනවා. මෙන්න මේකේ ඔයාට කැමති template එකක් තෝරගන්න පුළුවන්. නැත්නම් ඔයාට පුළුවන් blank template එකක් ගන්න. blank template එකක් ගන්නවා නම් ඒකේ සෙන්ටිමීටර එහෙම නැත්නම් width එක සෙන්ටිමීටර 21යි height එක සෙන්ටිමීටර 29.7යි. මෙන්න මේ template එක ගන්න මම මෙතනදී blank template එකක් තමයි ගන්නෙ. blank template එකක් අරගෙන ඔයා start කරන්න ඕන ඔයාගේ digital plan එක create කරන්න. digital plan එක create කරන්න start කරද්දී මුලින්ම මේ විදිහට blank template එක ගන්නවා. blank template එක ගත්තට පස්සේ මෙන්න මෙතන elements තියෙනවා. element වල ඔයාලා ගත්තට පස්සේ මෙන්න මෙතන shapes තියෙනවා. ඔයාට කැමති shape එකක් මෙතනදී තෝරගන්න පුළුවන්. කැමති shape එකක් තෝරගන්නවා. කැමති shape එකක්. අපි කියමුකෝ මම මෙන්න මේ විදිහේ shape එකක් තෝරගන්නවා. ඔයාට කැමති shape එකක් තෝරගන්න පුළුවන්. shape එකක් තෝරගන්නවා වගේම ඔයා ඉස්සෙල්ලම කරන්න ඕන මෙන්න මේ shape එක මේ විදිහට තෝරගත්තට පස්සේ මෙන්න මේ shape එක එහෙම නැත්නම් මෙන්න මේ විදිහට month 12ට tab 12ක් ඔයා add කරන්න ඕන. tab 12ක් එහෙම නැත්නම් tab 12ක් add කරනවා වගේම ඊළඟට යන්න ඕන website එක තමයි colorize.com. colorize.com එකේ මේ වෙද්දින් ඔයා identify කරගන්න. එහෙම නැත්නම් මෙන්න මේකේ තියෙනවා color patterns. color patterns අපි කියමුකෝ ඔයාට ඕන color pattern එක මේක නම් මේක උඩ click කරලා එහෙම නැත්නම් මෙන්න මේ Canva එකට අවිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේකේ color එක ඕන විදිහට එහෙම නැත්නම් ඔයාට පේනවා ඉතින් color එක change කරන්න. color එක change කරගන්න color patterns එක ගන්න. මේ වගේම මුලින්ම කරන්න මෙන්න මේ විදිහේ tab එහෙම නැත්නම් tab 12ක් ඉස්සෙල්ලාම add කරගන්න. මෙන්න මේ විදිහේ right side එකට tab 12ක් add කරගන්නවා වගේම ඊළඟට කරන්න ඕන top side එකට මෙන්න මේ විදිහේ tab 4ක් අපි add කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට tab ටික add කරගෙන ඊට පස්සේ ඔයා search කරන්න ඕන මෙන්න මේකේ calendars 2023 හෝ වේවා 2024 හෝ වේවා මෙන්න මේ විදිහට calendars set කරන්න පුළුවන්. calendars search කරාට පස්සේ මේ විදිහට template ඒ template ආවට පස්සේ අලුත් page එකක් අරගෙන ඒ calendar එකක් මෙන්න මේ විදිහට open කරගන්න. calendar එකක් open කරගන්නවා. calendar එකක් open කරලා මෙන්න මේ ඕන ටික එහෙම නැත්නම් month ටික විතරක් මෙන්න මේ විදිහට copy කරගන්නවා. select කරලා control C ගහුවට පස්සේ copy වෙනවා. copy කරලාගෙන ඇවිත් මෙන්න මේකට paste කරනවා. එහෙම නැත්නම් මේ page එකට paste කරනවා. press page එකට press page එකට මෙන්න මේ විදිහට paste කරලා press page එකේ මෙන්න මේ විදිහට customize කරගන්නවා. press page එකේ මෙන්න මේ විදිහට customize කරගන්නවා වගේම මෙන්න මේ tab වලට ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රේල් කියලා ඔයා names දෙන්න ඕන. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මෙතන text කියන option එක ඇතුලේ මෙන්න මෙතනට ඔයාට කැමති එකක් අපි කියමුකෝ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට නම set කරගන්න. නම set කරගන්නවා වගේ මෙන්න මේ පැත්තෙන් ඔයාගේ ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රේල් කියලා ඔයාගේ මාස ටික set කරගන්න. මෙන්න මේ විදිහට දකුණු අත පැත්තෙන් ඔයාගේ මාස ටික සෙට් කරගත්තා නම් ඊට පස්සේ උඩ තියෙනවා ටැබ් 4ක්. ඒ ටැබ් 4 අපි කියමුකෝ මෙන්න මේ උඩ ටැබ් 4 ඒ කියන්නේ පිළිවෙලට home, grocery, budget, note කියලා අපි set කරගන්නවා. මේ විදිහට set කරගත්තා. මේ විදිහට මුල් page එක හදාගත්තා. මුල් page එක හදලා මෙන්න මේ second page එක ඔයාලට පුළුවන් මෙන්න මේවා ටික අයින් කරන්න. මේවා ටික අයින් කරලා ඔයා ඇවිල්ලා මෙන්න මේ designing කියන option එක ඇතුලේ ඔයා search කරන්න. එහෙම නැත්නම් ඔයාට search කරන්න පුළුවන් calendar කියලාම. calendar කියලා search කරාට පස්සේ ඔයාට පේනවා ඉතින් මෙන්න මේ විදිහේ calendars අපිට identify කරගන්න පුළුවන්. මේකේ template විදිහට calendar එකක්. අපි කියමුකෝ ඔයා කැමති calendar එකක් ඔයාට set කරගන්න පුළුවන්. අපි කියමුකෝ මේ වගේ calendar එකක්. මේවා calendar එකක් ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ ජනවාරි මෙන්න මේ විදිහට තියෙනවා. ඒ වගේම මේකේ ඔයාලට pages add කරන්න පුළුවන් පෙබරවාරි ඒ වගේම මාර්තු. මේ විදිහට ඔයා pages ටික add කරගන්න. මේ විදිහට ඔයා pages ටික add කරගන්නවා වගේම අපි add කරගන්න ඕන මේකට grocery එක. මෙන්න මෙතන search කරාට පස්සේ grocery කියලා මේ විදිහට grocery list ඕන තරම් එනවා. ඒ list එකක් ඔයාලට පුළුවන් මේකට add කරගන්න. grocery list එක විදිහට. ඒ වගේම මෙන්න මේකට budget page එකක් add කරගන්න. මෙන්න මේ budget page එකක් වගේ මෙන්න මේ විදිහේ note page එකක් මම add කරගත්තා. මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ මම ආයෙ නැවත මුලට යනවා. මුලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට තියෙනවා වගේ මෙන්න මේ pages. ඒ කියන්නේ පළවෙනි page එක ඔයාගේ home page එක විදිහට rename කරන්න. ඒ වගේම ඉතිරි pages ඔයාගේ මාස වලට ඔයා rename කරන්න.
මෙන්න මේ විදිහට ඔයාගේ pages ටික rename කරගත්තා. pages ටික rename කරගත්තට පස්සේ නැවත ඔයා home page එකට යන්න. home page එකට ගිහිල්ලා ඔයා මෙන්න මෙතන අපි කියමුකෝ මෙන්න මෙතන ජනවාරි කියලා තියෙනවා. මෙන්න මේ tab එක. එහෙම නැත්නම් ඔයාට ජනවාරි කියන tab එක මෙන්න මේ විදිහට select කරන්න පුළුවන් text එකත් එක්ක. select කරලා මෙන්න මෙතන තියෙනවා ඉරි තුනක්. මේ ඉරි තුන උඩ click කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා link කියන option එක. link කියන option එක select කරාට පස්සේ මෙන්න මෙතන ජනවාරි කියන tab එකට මෙන්න මේ page එකේ මේ අපි rename කරපු ජනවාරි. ඔයාලට පේනවා ඇති මෙන්න මේ pages in this document කියන option එක ඇතුලේ මෙන්න මෙතන ජනවාරි තියෙනවා. එතකොට ජනවාරි කියන එක උඩ click කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන පෙබරවාරි කියලා තියෙනවා. පෙබරවාරි කියන තැන උඩ එහෙම නැත්නම් control key ගැහුවට පස්සේ මේ menu එක එනවා. මෙන්න මෙතන පෙබරවාරි. මේ විදිහට ඔයා මේ pages ටික එහෙම නැත්නම් මේ tab වලට මෙන්න මේ pages මෙන්න මෙතනින් ගිහිල්ලා ඒ අදාළ page එක. ඒ කියන්නේ March වලට මෙන්න මේ විදිහට March එක April වලට April එක විදිහට ඒ විදිහට pages ටික ඔයා link කරගන්න දැන්. මෙන්න මේ විදිහට මාස ටිකට link කරගත්තා වගේම මෙන්න මේ pages උත් ඔයා link කරගන්න. ඒ කියන්නේ home කියන එකට මෙන්න මෙතන ඔයා select කරා. control එකත් එක්කන් K ගැහුවා. මෙන්න මෙතන home කියලා select එහෙම නැත්නම් search කරාට පස්සේ මෙන්න මෙතනින් home එක එනවා. ඒ වගේම මේ උඩ ටැබ් වලට මේ විදිහට link කරගත්තා වගේම ඒ වගේම මෙන්න මෙතන මාස ටික තියෙනවා. මේ මාස ටිකටත් ඔයාලා pages ටිකම link කරගන්න ඕනේ. ඒ විදිහටම එහෙම නැත්නම් මෙන්න මෙතනින් ඔයාට ungroup කරලා මෙන්න මෙතනින් පුළුවන් link කරගන්න. මෙන්න මේ විදිහට මාස වලටත් ඔයා link කරගත්තා නම් pages ටික ඔයා copy කරගන්න ඕන මෙන්න මේ ටික දැන්. එහෙම නැත්නම් මෙන්න මේ right side එකේ තියෙන මෙන්න මේ ටික copy කරගන්න ඕන. එහෙම නැත්නම් මේ විදිහට select කරලා control C ගහුවට පස්සේ copy කරගන්න පුළුවන්. copy කරගෙන press page එකට මේ විදිහට paste කරනවා. ඒ වගේම second page එකට මේ විදිහට හැම page එකකටම මේක paste කරන්න. මේ විදිහට හැම page එකකටම month ටික paste කරා වගේම ඔයා ආයෙ නැවත උඩට යන්න. මෙන්න මේ විදිහට උඩට ගියාට පස්සේ ඔයාගේ තියෙන උඩ ටැබ් තුනක් ඒ ටැබ් තුනත් මෙන්න මේ විදිහටම copy කරගන්න. ඒ ටැබ් තුනත් copy කරගෙන මෙන්න මේ හැම page එකකටම ඒ ටැබ් තුනත් paste කරන්න. මේ හැම එකටම මේ එහෙම නැත්නම් ඒ ටැබ් තුනත් මෙන්න මේ විදිහට paste කරගත්තට පස්සේ ඔයා මෙන්න මේක download කරගන්න ඕනේ. දැන් ඔයා හදාගෙන තියෙනවා. මෙන්න මේක ඔයා download කරගන්නකො. මෙන්න මෙතන share කියන option එක ඇතුලේ ඔයාලට පුළුවන් මෙන්න මේක download කියන option එක ඇතුලේ මෙන්න මෙතන instant PDF එකක් විදියට standard PDF එකක් විදියට ඔයා මේක download කරගන්න. මෙන්න මේක මේ විදියට download කරගත්තට පස්සේ ඔය download කරගත්ත එක open කරන්නකො. මේ තියෙන එක open කරාට පස්සේ මේක open කරාට පස්සේ එහෙම නැත්නම් මෙන්න මේ විදියට තියෙනවා. ඔයාලට මේ කැමති tab එකක් click කරන්නකො ජනවාරි එහෙම නැත්නම් පෙබරවාරි ඔයාලට පේනවා ඇති මේ කැමති tab එකක් ඔයාලට click කරන්න පුළුවන්. මාර්තු අප්‍රේල් එහෙම නැත්නම් ඔයාලට ආය home page එකට යන්න ඕන නම් home page එක උඩ click කරන්න. ඒ වගේම grocery page එකට යන්න ඕන නම් grocery page එක budget එකට ඒ වගේම note එකට. මේ මම මොකද්ද කරේ? මම මේ කරේ ඔයාට ඩිජිටල් ප්ලෑන් එකක් හදන විදිය කියලා දුන්නේ. ඔව් ඩිජිටල් ප්ලෑන් එකක් ඇයි හැදුවේ? හරි. ඔයාට දැන් ඩිජිටල් ප්ලෑන් එකක් හදන්න පුළුවන් නේ. ඩිජිටල් ප්ලෑන් එකක් හදන්න totally free use කරන්න පුළුවන් tool එකක් තමයි කියනවා. ඔයා ඩිජිටල් ප්ලෑන් එක හදනවා. ඩිජිටල් ප්ලෑන් එක හදලා ඔයා මුලින්ම එන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ ඩිජිටල් ප්ලෑන් එක තියෙනවනේ. ඇවිල්ලා මේ වෙබ්සයිට් එක චුට්ටක් බලන්නකෝ. ඔව් මේ වෙබ්සයිට් එකේ නම එහෙම නැත්නම් ඩිජිටල් ප්‍රොඩක්ට් මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකේ නම තමයි worldofprintable.com. worldofprintable.com මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාලට ගියාට පස්සේ එක එක variations plan වෙන්න පුළුවන්, budget plan වෙන්න පුළුවන්, journals වෙන්න පුළුවන්. මේක ඇතුලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට මේ plan එක හදන්න කොච්චර වෙලා ගියාද? එහෙම නැත්නම් මම මෙතනින් ඩිජිටල් plan එකක් හදුවා. උපරිම විනාඩි 15ක් ඇතුළත ඔයාලට plan එක හදන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ ඩිජිටල් asset එකක් හදන්න පුළුවන්. ඩිජිටල් asset එකක් මෙතනින් හදන්න පුළුවන් නම් මෙයා මොනවද කරලා තියෙන්නේ? එහෙම නැත්නම් ඕක චුට්ටකට පැත්තකින් තියන්නකෝ. ඕක චුට්ටකට පැත්තකින් තියලා චුට්ටක් 5 එකට එන්නකෝ. 5 එක ඇවිල්ලා search කරන්නකෝ ඩිජිටල් plan. දැන් ඔයාලට ඩිජිටල් plan එකක් හදන්න මම කියලා දුන්නානේ. ඩිජිටල් ප්ලෑන් එකක් හදන්න කියලා දුන්නා නම් ගිහිල්ලා සර්ච් කරලා බලන්නකෝ. මේ වෙද්දින් තියෙන්නේ gig 1921යි. තාම 5 එකට ආවේ නැද්ද? 100% ඩිජිටල් ප්ලෑන් එකක් හදන්නේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මම කියලා දුන්න විදිහට තමයි ඩිජිටල් ප්ලෑන් එකක් හදන්නේ. දැන් ඔයාලට ඩිජිටල් ප්ලෑන් එකක් හදන්න පුළුවන් නම් පළවෙනි opportunity තමයි ඔයාලට 5 එකට එන්න පුළුවන්.
5 එකට ඇවිල්ලා ඔයාට පුළුවන් ඩිජිටල් ප්ලෑන මේ විදියට හදලා දෙන සර්විස් එකක් දෙන්න. හරි. ඒ පළවෙනි ඔපචුනිටි එක. පළවෙනි ඔපචුනිටි වගේම ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් මේ ප්‍රොෆයිල් එකට එන්නකෝ. මේ ප්‍රොෆයිල් එක Instagram ප්‍රොෆයිල් එක. Instagram ප්‍රොෆයිල් එකක්. ඔව්. Instagram ප්‍රොෆයිල් එකක් ඇතුලේ මේකේ මොනවද කරන්නේ? එහෙම නැත්නම් මේකේ තියෙනවා ඩිජිටල් ප්ලෑන් වලට රිලේටඩ් වෙන විදිහේ වීඩියෝස්. එහෙම නැත්නම් ක්ලිප් තමයි මෙයා ක්‍රියේට් කරගන්නේ. දැන් ඔයාලට ඩිජිටල් ප්ලෑන් එක ක්‍රියේට් කරන්න පුළුවන් නම් මේ විදිහේ පොඩි වීඩියෝස් ක්‍රියේට් කරන්න බැරි වේද? ඇයි මෙයා මේ විදිහේ පොඩි වීඩියෝස් ක්‍රියේට් කරන්නේ? ක්‍රියේට් කරන්නේ Instagram එක ගත්තට පස්සේ link එක bio එකේ තියෙනවා. bio එකේ link එක ගියාට පස්සේ තියෙනවා මෙන්න මෙයාගේ website එක. මෙයා මේ website එක through කරන්නේ මොකද්ද? මේ website එක through කරන්නේ මෙන්න මේ විදිහට හදන digital plan. මම දැන් හැදුවානේ. ඒ විදිහට හදාගන්න digital plan තමයි මෙයා sell කරන්නේ. මෙයාගේ digital plan sell කරන process එක මොකද්ද? මෙයා හදනවා පොඩි website එකක්. ඔව්. මෙයාගේ website එක ඇතුලේ මේ විදිහට ඔයාලා identify කරගන්න පුළුවන් list කරලා තියෙනවා මෙයාගේ digital plan ටික. මෙයාගේ website එකේ digital plan මේ විදිහට list කරනවත් එක්කම එයාගේ website එකේ මේ විදිහට digital plan එකක් තියෙනවායි කියන දේ එයා communicate කරනවා එයාගේ Instagram එක ඇතුලේ. Instagram එක ගත්තට පස්සේ ලොකු followers ප්‍රමාණයක් generate වෙලා තියෙනවා. ඒ වගේම එයාගේ TikTok account එක ගත්තට පස්සේ ලොකු followers ප්‍රමාණයක් generate වෙලා තියෙනවා. ඒ වගේම එයාගේ Instagram එක, ඒ වගේම එයාගේ YouTube channel එක. එතකොට මෙතන ඔයා digital plan එකක් කරහා එහෙම නැත්නම් කැටගරි කීපයක් ඇත්තේ ඔයාට earn කරන්න පුළුවන්. ඔයාගේ social media automatically grow වෙනවා. එතකොට social media ඇතුලේ earn කරන්න පුළුවන්. ඊළඟ opportunity එක තමයි ඔයා 5 එකේ ඔයා service එක දෙන්න අකමැති නම් ඔයාට පුළුවන් මෙන්න මේ digital plan එක ඔයාගේ website එකක් ඇතුලේ sale කරන්න. වෙබ්සයිට් එකක් ඇතුලේ සේල් කරන්න ඒ වෙබ්සයිට් එකට ඕන ට්‍රැෆික් එක ඔයාට පුළුවන් ඩ්‍රයිව් කරන්න ඔයාගේ සෝෂල් මීඩියා ඇතුලේ. සෝෂල් මීඩියා ඇතුලේ ඩ්‍රයිව් කරන process එක එහෙම නැත්නම් අපි ලර්න් කරන්න ඕන. මොකද ඒකේ process එකක් තියෙනවා. ඒකට මම opportunity එකක් දීලා තිනවා සෝෂල් මීඩියා ඇතුලේ හරියට ට්‍රැෆික් එක ඔයාගේ වෙබ්සයිට් එකට ඩ්‍රයිව් කරන්න නම් සෝෂල් මීඩියා ප්‍රොෆයිල් ඔප්ටිමයිස් කරන්න ඕන. ඒ ඔප්ටිමයිස් කරන්නේ කොහොමද? ඒ ඔප්ටිමයිස් කරන මෙතඩ් එක තමයි මෙන්න මේ සෝෂල් මීඩියා මාකටිං කෝස් එක ඇතුලේ මම A to Z කතා කරලා තියෙන්නේ. ඔයාට ඕනේ නම් එහෙම නැත්නම් සෝෂල් මීඩියා ඇතුලේ සක්සස් වෙන්න එහෙම නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එක ඇතුලේ සක්සස් වෙන්න SL online pro විදිහට මම process එක යනවා. ඒ වගේම අද ඩිස්කවුන්ට් එකක් තියෙනවා මේ master courses වලට. වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වල link එක. මොකද SL online pro විදිහට මගේ පළවෙනි recommendation එක මොකද්ද YouTube එක. second recommendation එක මොකද්ද තමන්ගේ කියලා blog එක. ඒ වගේම තමයි drop shipping business එක අපි start කරන්න ඕනේ. ඒ වගේම තමයි online business එකේ foundation එක වගේම social media marketing. social media උඩ තමයි online business එක run වෙන්නේ. ඔයාට ඒක මම හැමදාම කියනවා. ඒ වගේම ඔයාට තේරිලත් ඇති. ඒ වගේම තමයි තමන්ගේ කියලා business එකක්. ඔව් තමන්ගේ කියලා business එකක් තමයි digital planner sale කරන business එකක්. ඒක virtual space එක start කරලා තියෙන්නේ. ඒ වගේම 5 upwork කළා. ඔව් තමන්ට skill එකක්. දැන් ඔයාට මම skill එකක් හදලා දුන්නානේ. digital plan හදන skill එක මම ඔයාට දැන් දුන්නා. ඒක ඔයාට අරන් ගිහලා 5 upwork කළා sale කරන්න පුළුවන්. හැබැයි 5 upwork කළා ඔයා ඒ එහෙම නැත්නම් ඒ plan කියන ඒ service එක sale කරන්න යද්දී process එකක් තියෙනවා. ඒ process එක දන්නේ නැති කෙනෙක් ඉන්නවනේ. මොකද 5 එකේ SEO කියලා process එකක් තියෙනවා. 5 එකේ gig එක create කරන්න process එකක් තියෙනවා. ඒ process එක දැනගෙන ඉන්න ඕන. ඒ process එක දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් අවස්ථාවක් තියෙනවා මේ master course එක ඇතුලේ ඒ process එක learn කරන්න. ඒ වගේම තමයි skill. මම එක skill එකක් නේ අද හැදුවේ. ඔයාට skill තියෙන තරමට ඔයාට earn කරන්න පුළුවන්. මම මෙතනදී graphic designing කියන skill එක. එහෙම නැත්නම් Photoshop A to Z ඔයාට learn කරන්න place එකක් හදලා දීලා තියෙනවා. ඒ වගේම තමයි WordPress. තමන්ගේ website එකක් develop කරන්න ඕන knowledge එක මම මෙතනදී හදලා තියෙනවා. video editing කියන major skill එක මම මෙතනදී හදලා තියෙනවා. මේ major skill නැතුව ඔයාට වැඩ කරන්න පුළුවන්ද? බෑනේ. මේ major skill ඔයාට ඕනේ. ඔයාට මේ major skill හදා ගන්න ඕනේ කියලා හිතනවා නම් මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ major skill එහෙම නැත්නම් ඔයාට හදා ගන්න ඕන master courses ටික. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT through සල්ලි හොයන විදිය මේ master course එක ඇතුළේ කතා කරලා තියෙනවා. ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක අද ඇවිල්ලා join වෙන්න පුළුවන්. මොකද අද discount එකක් යනවා. අද විතරයි තියෙන්නේ. ඒ වගේම join වෙන කට්ටියන්ට තියෙන benefit එක තමයි ඔයාට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම තමයි 100%ක්ම guarantee හම්බ වෙනවා. 100%ක් මම ඔයා සල්ලි හොයන තැනට ගේනවා කියන guarantee දෙනවා. ඔයා මම කියන විදිහට වැඩ කරන්න ලැහැත්ති නම් ඔයාට මේ online business කියන field එක ඇතුලේ සල්ලි හොයන තැනට යන්න පුළුවන්. කැමති නම් ඕන නම් ඒ opportunity එක ගන්න ගෙදරින් ඉඳන් වැඩ කරන්න ඔයාට ඕනේ කියලා හිතනවා නම් තමන්ගේ business එකක් start කරන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාට පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට
අද ජොයින් වෙන්න. ඒ වගේම තමයි ක්ලබ් එක. මම හැමදාම කියනවා ක්ලබ් එක ඇතුලේ කතා කරන්නේ සෝෂල් මීඩියා වල කතා කරන්න බැරි. ඒ වගේම අලුත් ඔපචුනිටිස් තමයි ක්ලබ් එක ඇතුලේ කතා කරන්නේ. මෙන්න මේ ක්ලබ් එකේ link එකත් වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙකුට ඒ ඔපචුනිටි එකත් ගන්න පුළුවන්. ඒ වගේම මතක් කරන්න ඕන ඔයාට personal training එකක්. මේ online සම්බන්ධයෙන් 1-to-1 training එකක් ඕනේ කියලා හිතනවා නම් ඒ ඔපචුනිටි එකක් දීලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල වගේම මේ හැම link එකක්ම චුට්ටක් ගිහිල්ලා බලන්නකෝ. බලලා පුළුවන් ඔයාට මේ subject එකට එන්න ඕනේ කියලා හිතනවා නම් අද join වෙන්න. ඒක ස්පෙෂලි මතක් කරන ගමන් ඔයා මෙතනදී ඔයාගේ එහෙම නැත්නම් social media ඇතුලේ ඔයාගේ website එකට traffic එක drive කරලා ඔයාට පුළුවන් මෙන්න මේ digital planner sale කරන්න. ඒ වගේම මේ වෙද්දින් Etsy account එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් අනිවාර්යෙන් Etsy එකේ digital planner sale කරන්න. චුට්ටක් ගිහිල්ලා search කරලා බලන්න. search කරාට පස්සේ තේරෙවි මේ digital planner through කොච්චර නම් ලොකු earning එකක් generate කරන්න පුළුවන්ද without effort නේ. එකපාරනේ හදන්න තියෙන්නේ. විනාඩි 15 යන්නේ. විනාඩි 15 ඇතුළත digital plan එකක් හදාගත්තට පස්සේ ඒක ලයිෆ් ටයිම් සේල් වෙන කොපි එකක් වාරයක් පාසා ඔයාට ඉන්කම් ජෙනරේට් වෙනවා. ඒ වගේම ඔයාට මේ වගේ වෙබ්සයිට්ස් ඕන තරම් available creative fabrica ඒ වගේම creative market මේ වෙබ්සයිට් වල ඔයාට ගිහිල්ලා සේල් කරන්න පුළුවන්. සර්ච් කරලා බලන්න මම මේ කියන ඒවා හරිද එහෙම නැත්නම් මේක ඇතුළේ මෙන්ෂන් earn කරන්න පුළුවන්ද ගිහිල්ලා හොයලා බලන්න. මොකද ලොකු opportunity එකක් තියෙනවා මේ digital planner through. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකක් මම මුලින්ම පෙන්වන්නේ. මේ තමයි blogging කියන concept එක ඇතුලේ ලස්සනට audience එක attach කරන්න හොඳම category එකක් තමයි මේ digital planner. ඒ වගේම මේ වගේ printable. ඔයා හදනවා printable. එහෙම නැත්නම් ඔයා හදනවා digital planner. ඊට පස්සේ දෙනවා download කරගන්න නිකන්. හැබැයි ඔයා download කරගන්න නිකන් දෙන්නේ කොහින්ද? ඔයාගේ website එක through. එතකොට මේ website එක ගත්තට පස්සේ මේ වෙද්දි monthly visit කරන මේ consistency growth එකක් තියෙන්නේ monthly visit කරනවා 4,79,000ක්. මේ වගේ digital එහෙම නැත්නම් asset එකක් හදන්න පොඩි වෙලාවක් ගන්න. asset එක හදනවා asset එක list කරනවා ඔයාගේ website එකේ. ඒ website එකේ list කරද්දී ඔයාගේ website එක through AdSense income එක විදිහට ලොකු income එකක් generate කරන්න පුළුවන්. මේ website එකේ AdSense income එක විදිහට මෙයා estimate AdSense income එක විදිහට මෙයා ලක්ෂයකට එහා earn කරනවා yearly. ලියරි එම නැත්නම් අවුරුද්දට ඩොලර් ලක්ෂයක් කියන ලංකාවේ මුදලින් ගත්තොත් කෝටි 3ක්. හොඳේ කෝටි 3ක්. ඔයාට පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එක WordPress through develop කරලා ඔයාට ඒ process එකට බහින්න. එතකොට මම process කීයක් කිව්වද? මම හැම process එකක්ම මම ඔයාට දීලා නැද්ද? මම website එකක් develop කරන process එක දීලා නැද්ද? මම දීලා තියෙනවා. ඔයා ඒක learn කරලා ඔයාට පුළුවන් ඔයාගේ website එක හරහා එහෙම නැත්නම් ඔයාගේ blog එක හදන්න. blog එක totally free. එහෙම නැත්නම් blog එක ඇතුළේ asset එකක් දෙනවා නම් කවුරුත් ඇවිල්ලා ගන්නෙ නැද්ද? ගන්නවා. asset එකක් දෙන්න පුළුවන් නේ ඔයාට. asset එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් නේ ඔයාගේ asset එක ඔයාගේ blog එක හරහා දෙන්න. හරි. තීරණය කරන්න කොතනින්ද බහින්නේ. ඔයා 5 එකට එනවා නම් මම 5 එකට එන්න ඕන පාත් එක දීලා තියෙනවා. ඒ වගේම ඔයා social media ඇතුළේ stable වෙනවා නම් ඔයාගේ website එකත් එක්කන් ඒ opportunity එක දීලා තියෙනවා. Etsy ලංකාවට support නැහැ. මේ වෙද්දින් ඔයා Etsy support country එකක ඉන්නවා නම් අනිවාර්යෙන් අද පටන් ගන්න. මොකද මේක තමයි ඔයාගේ digital plan එක එහෙම නැත්නම් digital plan එකක් create කරන process එක totally free. සල්ලි ගෙවලා digital plan create කරගන්න ඕනේ නැහැ. anyway ඔයාට ඕනේ කියලා හිතනවා නම් මේ වගේ ඕන තරම් websites available. totally free ඔයාට මේක ඇතුළේ digital plan එකක් මේ විදිහට create කරන්න පුළුවන් නම් හරි. අද වැඩේට බහින්න. ඒ වගේම තමයි freelancer master course එකේ අයට totally free lifetime access දීලා තියෙනවා Canva Pro version එකේ. Canva Pro version එක ඔයාට ඕනේ කියලා හිතනවා නම් ඔයාට පුළුවන් Canva Pro version එක ඇවිල්ලා මෙන්න මේ master course එකේ තියෙනවා Facebook master course එකේ ඒක තියෙනවා. ඒ නිසා අද වැඩ පටන් ගමු. මම හිතනවා මම කීව දේ ඔයාට තේරෙන්න ඇති. මම කීව දේ තේරුණා නම් ඉතින් අදින් පස්සේ ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන් වේවි. මම ස්ටෙප්ස් ටික කියලා දුන්නා. වැඩ කරන ඕනම කෙනෙක් අදින් පස්සේ සල්ලි හොයාවි. කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා SL online growth එකක්. genuine විදිහේ ගමනක් යන්න ඕනේ. online business එකක් start කරන්න ඕන. ගෙදර ඉඳන් තමන්ගේම කියලා business එකක් start කරන්න ඕන. කාටවත් නැමෙන්න කැමති නැති කෙනෙක් ඉන්නවා නම් opportunity එකක් තියෙනවා. මේ වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ master courses වල මෙන්න මේ field එක ඇතුලේ success වෙන්න ඕන. හැම resources එකක්ම දීලා තියෙනවා. ඒ වගේම ලස්සන steps ටිකක් ළඟදීම තියෙනවා. ඒ නිසා කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාට පුළුවන් අද ඇවිල්ලා මෙන්න මේ master courses වලට වගේම club එක තියෙනවා. club එකට join වෙලා අලුත් opportunities අලුත් step එකක් ඔයාගේ life එකේ තියන්න. ඔය වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. ඒ වගේම ස්පෙෂලි මතක් කරනවා අද විතරයි මේ master courses වලට discount එක available. ඒකේ විදිහට මතක් කරන ගමන් වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්කන් set වෙන්න. මොන හරි idea එකක් තියෙනවා නම් comment එකක් දාන්න. මොකද ඔයාගේ idea එකත් එක්කන් තමයි SL online pro ඉස්සරහට දෙන්නේ මොනවද කියන දේ තීරණය කරන්නේ. anyway අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.